अभी मे इन्े कट दुम्रे स्थाने दिरीपीट वृत्ति समित बहुजन संविधान एकमुत पवर्तन विरोधता वे अभी तक लंका बंकु सेवक संघ में ज्येष्ठ उपसभापति सह मे एकमुत नियोजनीकरण अनूप नंदुल सहोदर मे वेद अनूपाई दंग मंगिता अभी तीर्णात्मक काल सीमा दवस देखा वैतक लंका निलवशे बंकुत्वीम प्रकाश बत्कीरण विधि नायवारी अग्नि बेरवेला එතකොට තීරණාත්මක විදියට රටේ මිනිස්සුට තීරණාත්මක කාලයකට එන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වෙලාවේ ලංකාවේ මේ ධනස්කන් ධනය ලාභයක් ධනයක් තියෙන කාලවල මේ ධනය අසාධාරණ විදියට පරිභෝජනය කරපු අය සහය පාලකයෝ සහය ධනපති පිරිස් දැන් කියනවා මේ අමාරු කාලේ අපි සමානව බෙදාගමු කියලා. අපිට අමාරු කාලයකට එන්න කියලා. එතකොට මේක ප්‍රතිසංස්කරණ සියල්ල පැහැදිලිව ආණ්ඩුව පෙන්වන දේවල් සියල්ල මහජනතාව පාවිච්චි කරන සේවාවන්ට महाजनता पावीचीकरण पारभोजनीकरण बड़बांडवट सियालट दरागंड बरी तत्मटमकटेन तत्व पेन्न दिन मे वगे काल सीमा आरंभे अभी इन ये काल सीमा सहन काल सीमा न्यायकिन का महाजनता तेरू करो सह मुखद मे तत्व दखिन्े मेहमा अभी दंग दलुते अग्रमावर पत्कल दीनो इट पशे पार्लमेंट तो अतुले आंडु तहवरुकर उत्साह मे कोहमद ये अगमति वरम अपित गेणु ऐंदगण मे मोहते तेन तत्व पय पहलवा क्लैट कपण वेगेन कारणव इलंगट गैस प्रश्नेट विसंधुमा क्नेकन कारणव ये वगेम तमय पारतेन अनिकुत्म घटलु इंधन पीलबंद प्रश्न ते वगेम दवास तुणकट इंधन नेक तेल नई तीन केन कारणव योट मे कारण कियल अपीट मुखद किण मल क्यू वगेम उतन किण वेण मुगुत मे मे पीडने दरागंड तोड़ मे पीडने दरागण की ऊट पशे हुंदर मतगति आगण कारणवतमय अभी दंड दंग अलुते बधु प्रतिपत्ति क्रियात्मक करण्यण मे बधु प्रतिपत्ति यदि वेडकर्ण जनता वगैंग यम किसी केलिंग ऋजु बधु आग आय करण उत्साह करण दमे सियलुम देवल करण उत्साह करदि हुंदर पेण कारणवतमय मेक आवे कोहमद मेक आवे कवि दिगट गत्तड पशे मे आंडुवे आंडुव सह आंडुव वटे इन्न इताम इक्मनिंग सल्ली हंब करपु इताम केटी कालिकिन सल्ली हंब करपु पिरिसाक समुर्दि मत करन्न तमाई मे आंडुव दिगटम वेड करे अपि दन्नो वन संहारे बोरलु कपण एक वेली कपण एक एतनिम पटन अरगेन रजे इडम मे मोनाद मे रक्षित नोवेन रजे इडम बेदला दीला महा धनपति अंट ए दीपु एवा हरह अंतिमट आवे मे कले इन वल्ललिटिक मे समायन मे वनालिटिक गिहिल्ली वल्ला मे गम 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 विनाशकर द मे देवल ओकोम करण एरला ए पीडने पल्लेहट दीली वरला अधिक अधिक मुदलक अधिक मुदलक इताम केटी काले के हंबकरोप पिरिसाक मेक हंबकर गत्तु कारणावे अतुले तमाई मे तत्व अतिविला तीन एतकोट देंग अपिट कियनवा यदा कापु मे परिप्पुवम आई कण्ण कियला ओन्नोक तमाई अत्रम तीन कारणावे एतकोट ए वगे तत्वयक् तियेद्दी अपिट पारे अरगले अरेन्न वेन किसीम देयक् नै मे संबंधव मेक विसंदगंड मोकद हेतुव पार्लिमेंतु अतुले मे वेलावे गहमिंग इन्न डील टिकाय मे वेलावे करमिंग इन्न देवल अतुले अपि दन्नवा मे पल्लेहट किसीम सहनयक् एन्ने नै कियला मोनवा हरि चांस एकक् पार्लिमेंतु गन्नोनं गन्ने एगोलंव ලෝකමට්ටමෙන් ගත්තොත් එමත් නැත්නම් භූදේශපාලනික වැදගත්කමක් තියෙන කවුරුහරි කෙනෙක් අපි අපේ රට සම්බන්ධයෙන් මේකට මැදිහත් වුණොත් ඇරෙන්න පාර්ලිමේන්තුවට මේකට සහනයක් හම්බෙන්නේ නැහැ. එතකොට ඒක නිසාම අපි දන්නවා රටක් විදියට ගත්තට පස්සේ අපේ රටට එහෙම ලොකු භූදේශපාලන වැදගත්කමක් නැහැ මේ එක එක ඒවා කී කී අවිද්දට මේගොල්ලෝ. එතකොට ඉන්දියාවට හෝ චීනයට හෝ ඇමරිකාවට හෝ මොකක් හරි වෙන ඒගොල්ලන් අතරේ තියෙන මේ මේ ආතතියක ප්‍රශ්නයක් විසඳා ගන්න මේකට ආවොත් ඇරෙන්න එන්න හේතුවක් නැහැ. ඒ ආවත් ඒගොල්ලන්ට ඇවිල්ලා මේ රට සිංගප්පූරක් කරන්න කොහොමදත් උවමනාවක් නැහැ කියන එක තමයි අපේ මේ මේ විශ්ලේෂණය මේ වෙලාවේ. ඒ නිසා මේ අරගලය අපිට නැවත නැවතත් ඉස්සරහට ගෙනියන්න සිද්ධ වෙනවා මේ කාරණාවල් හරියට විසඳෙන තුරු කියන්නේ. එතකොට දැන් දැනට ආණ්ඩුව ගේනවා කියලා කියන ප්‍රධාන වශයෙන්ම අපි කේන්ද්‍ර වෙන තැන තමයි IMF එක කියන එක. නමුත් IMF එක නෙවෙයි පොදුවේ ගත්තොත් ප්‍රතිපත්ති සහ ප්‍රතිසංස්කරණ මාලාවක් තියෙනවා. ඒකට තාම මේක නිල වශයෙන් ප්‍රකාශයටපත් කරලා නැහැ. මොකද්ද කියලා නමුත් අපි අනුමාන කරනවා මේ වැනි විය හැකියි කියලා. ඉතින් මේ ප්‍රතිසංස්කරණ ගැන කියන බැංකු ශේෂ්ත්‍රයේ ඉන්න කෙනෙක් සහ ආර්ථිකය ගැන දන්න කෙනෙක් විදිහට ඒක විතරද අපිට තියෙන මාවත සහ මේ මේ මාවතේ අද්දි ජනතාවට මුණ දෙන්න වෙන තත්ත්වයක් මොන වගේද? ඔව් මෙහෙමයි. IMF එක සම්බන්ධ කාරණාවේදී ගොඩක් රටවල් මේ මේ අපි කියන මේ නව ලිබරල් ආර්ථික ක්‍රමය පවත්වාගෙන යන රටවල් ගොඩකට කඩන් වැටෙනකොට තියෙන මේ මේ මොකද්ද එකම සෙවණ බවට පත් වෙන්නේ IMF එක කියලා තමයි කියන්නේ.
එතකොට IMF එක තියෙන්නේ මොහොකටද? IMF එක තියෙන්නේ මේ නව ලිබරල් ආර්ථිකය ගෙනියන්න. එතකොට නව ලිබරල් ආර්ථිකය කියලා කියන්නේ මොකද්ද? අර අපි ඉස්සෙල්ලා කතා වුණා වගේ ඉතා වේගෙන් ධනවත් වෙන කොටසකට හොඳට හම්බ කරගන්න දීලා අනික් කට්ටියව වටේට ණයකරන එක තමයි කරන්නේ. එතකොට අපි රටක් විදියට අද මේ විඳින්න මේ වගේ තත්වයක්. එතකොට IMF එක ගාවට ගියොත් අපි දන්නවා අගමැතිතුමා ජාතිය අමතලා කියාපු මේ මුල්ම කතාවේදී එයා බොහොම පැහැදිලිව කිව්වා එයා ලංකාව එක පුද්ගලීකරණය කරන්න ඕනේ කියලා. ඊළඟට එයා කිව්වා විදුලි බිල කියන එක වැඩි කරන්න සිද්ධ වෙනවා. මොකද හේතුව ඒකකයක් හදන්න යන ගානට වඩා බොහොම අඩුවෙන් තමයි මේ මහ ජනතාව ගෙවන්නේ කියලා. ඊළඟට පෙට්‍රල් ඩීසල් සම්බන්ධෙනුත් ඒ වගේම ප්‍රකාශයක් කරා. දැන් රුපියල් 500 වෙලා තිනවා පෙට්‍රල් ලීටරේ. එතකොට අපි දැනගන්න ඕනේ දේ තමයි IMF එකේ මූලික ප්‍රතිපත්ති තමයි මේව. මොකද මේ මෑතක IMF එක දීපු මේ ඒගොල්ලන්ගේ මේ report එක ලංකාව සම්බන්ධයෙන් දීපු report එකේදී බොහොම පැහැදිලිව IMF එක කියලා තියෙනවා මේ power and energy, ඒ කියන්නේ බලශක්තිය කියන එක සම්බන්ධව මේ වෙළඳපොළ මිල ගණන් පවත්වාගෙන යන්න කියන කාරණාව IMF එකෙන් අවධාරණය කළා තියෙනවා. එතකොට ඕක ආවා කියලා ඊළඟට ඒගොල්ලෝ කියලා තියෙනවා මේ මොනවාද ලාභ ලබන්න බැරි රජයේ ආයතන මේ ලාභ ලබන තත්ත්වයට පත් කරන්න කියලා. එතකොට ඒව කරනව නම් කරන්න වෙන්නේ කොයි විදියටද? පුද්ගලීකරණය විදියට. ඊළඟට විදුලි බිල සහ මේ පෙට්‍රල් ඩීසල් වගේ මිලවල් වැඩි කරොත් ඉතා පහසුවෙන් විදුලි බල මණ්ඩලය සහ ඛනිජ තෙල් නීතිගත සංස්ථාව කියන ආයතන දෙක පුද්ගලීකරණය කරන්න පුළුවන්. මොකද පාඩු අවම කරලා දැම්මට පස්සේ මේවා ඇත්තටම හොඳට ලාභ ලබන්න පුළුවන් ආයතන. ඒකින්ද පැහැදිලිවම ඕවට බිට් කරන්න ඕවට මේ ආයෝජනය කරන්න මිනිස්සු වෙනවා. ඒක නිසා ඒ එන්නේ පිටරටින් වෙන්නත් පුළුවන් ලංකාවෙන් වෙන්නත් පුළුවන්. නමුත් ඒ ආයෝජනයන් එනවා. ඒක නිසා මේ කරන්නේ ඔන්න ඔය වගේ වැඩක්. එතකොට අපි මතක තියාගන්න ඕනේ අනික් කාරණාව තමයි මේ වෙලාව වෙනකොට අපේ රටේ තියෙන ද්‍රවශීලතා ප්‍රශ්නයක්. මුදල් ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඩොලර් විතර නෙමෙයි රුපියල් ප්‍රශ්නෙකුත් තියෙනවා. ඒක නිසා තමයි ඔය රුපියල් අච්චු ගහන්න හදන්නේ. එතකොට මේකත් එක විදියකට ගත්තට පස්සේ IMF එක කියන ගොඩ දාන එක ලයින් එකක්. හැබැයි වැඩේ තියෙන්නේ ඒ විදියට ගොඩ දැම්මට පස්සේ තව දුරටත් ණය වෙලා තවත් ණය බරින් මිරිකන එක ඇරෙන්නට වෙන මුකුත් වෙන්නේ නැහැ. මොකද අපි දන්නවා නව ලිබරල් ක්‍රමය ඇතුලේ තියෙන්නේ සහනාධාර වෙනුවට ණය කියන එක. සහනාධාර කියන්නේත් අපි දන්නවා වෙළඳපොළකට අයිති කෑල්ලක්. වෙළඳපොළේ හරියට ක්‍රියා කියන්නේ වෙළඳපොළේ පීඩා විඳින කට්ටියකට අවස්ථාවක් දෙන්න හෝ වෙළඳපොළේ තමන් කැමති කවුරු හරි මේ නිශ්චිත ක්ෂේත්‍රයක් උස්සලා ගන්න තමයි සහනාධාර දෙන්නේ. දැන් ඒ වෙනුවට දෙන්නේ ණය. ඒක තමයි නව ලිබරල් ප්‍රතිපත්තිය. එතකොට ඒ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන IMF එක ගාවට ගියොත් වෙන්නේ ওই ටික තමයි. අපි දන්නවා IMF එකට විකල්ප තියෙනවා ඇත්තටම. නැහැ කියලා අපිට කියන්න බෑ, තියෙනවා. හැබැයි ඒකෙදි මේ අපි බොහොම පැහැදිලිව කල්පනා කරන්න ඕනේ කාරණා කීපයක් තියෙනවා. ඒ ප්‍රති මේ අලුතෙන් මේක සම්බන්ධ ආර්ථිකය ගොඩදැමීම සම්බන්ධව අලුතෙන් හිතන්න පුළුවන් මේ පිරිසක් මේක සම්බන්ධයෙන් එක්කහුව වෙලා මේක කරන්න අවශ්‍යයි. අපිට දීර්ඝ වශයෙන් උන්නම් පැහැදිලි කරන්න පුළුවන් කොහොමද IMF එක නැතුව මේක කරන්න කියන කාරණාව. දැනුත් අපි පීඩා විඳිනවා. එතකොට තව පොඩි කාලයක් පීඩා විඳලා මේක ගොඩ දාගන්න එක ගැටලුවක් නැහැ IMF එක නැතුව. IMF එක ආවොත් සිද්ධ වෙන්නේ අපිට දීර්ඝකාලීනව තව තවත් අමාරු වැටෙන්න සිද්ධ වෙන කාරණාවක් තමයි වෙන්නේ. විශේෂයෙන් පුද්ගලීකරණය කියන කාරණාවට ආවන් පස්සේ මහ ජනතාවගේ දේපළ මේ පුද්ගලීකරණය කරන්න. එතකොට මහ ජනතාවගේ සහන මේ ගලවලා අයින් කරන්න. මම හිතන්නේ IMF එක නැතුව කොහොමද ගොඩගන්නේ කියන ආර්ථිකමය කාරණාව ආර්ථික විද්‍යාත්මක සහ දේශපාලනික කාරණා අපි දීර්ඝ වශයෙන් කතා කරන්න ඕනේ. මගෙත් බලාපොරොත්තුවක් තිබුණා දිගටම අනුපයතේක සාකච්ඡාවට සහ පිරිසක සාකච්ඡාවට අපි ඒක කතා කරමු කියලා යෝජනා කරමින් මම ස්තුති කරනවා.